ආයිබෝවන් බයිනරි කැම්පස් එක ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ආවිලා තියෙන්නේ තවත් එක මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මේ ස්ට්‍රැටජි එක ඔයාලට forex වලට, ඒ වගේම IQ ඔප්ෂන් වලට, බයිනරි ඔප්ෂන් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ස්ට්‍රැටජි එකට ඔයාලා ගොඩක් කැමති වෙයි. හේතුව තමයි මේකේ එන්ට්‍රි පොයින්ට්. අපි දන්නවා සෑහෙන වෙලාවක් බලන් ඉන්න වෙන එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. හැබැයි මේකෙදි ඔයාලට ඉක්මනට එන්ට්‍රි පොයින්ට් ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් චූට දෙයක් තියෙනවා මතක් කරන්න. පහළ තියෙන අපේ subscribe button එක click කරන්න. ඊට එහා පැත්තේ bell icon එකක් තියෙනවා click කරන්න. ඊට යටින් තියෙනවා අපේ Telegram group එකේ link එක. ඒකට join වෙන්න. ඒ වගේමයි ලංකාවේ පළවෙනි sticker pack එක බයිනරි කැම්පස් එකෙන් තමයි දීලා තියෙන trading sticker pack එක. ඒකත් ඔයාලට download කරගන්න පුළුවන්. ඔයා ඉන්න group වල chat කරන්න, ඔයාලට Telegram හරහා යාළුවන්ට යවන්න, ඒ හැම දෙයක්ම කරගන්න පුළුවන්. ඒකේ link එකත් මම පහලින් description එකේ දාලා තියෙනවා. ඉතින් අපි ස්ටඩි එකට යන්. මේකේදී වාට මාකට් එක කැමති මාකට් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතනින් already 100 index සිලෙක්ට් කරගන්නවා. මෙතඩ් එක ඔයාලා දන්නවා අපි rise and fall තමයි කරන්නේ. duration එක 5 tick. මේක වාට ඕන නම් 25 minute වලට දාන්න පුළුවන්. එහෙම වුණොත් 1 minute channel නෙමෙයි 5 minute channel තමයි ඔයා බලන්නේ. අපි මෙතනදී 5 minute දාන්නේ. ඒක 1 minute channel තමයි බලන්නේ. ස්ටේක් එකත් වාට කැමති ගානකින් දාන්න පුළුවන්. ට්‍රේඩින් මැනේජ්මන්ට් එක පාවිච්චි කරනවා නම් ට්‍රේඩින් මැනේජ්මන්ට් එකේ දෙන ගාන ටේක් එකට දාන්න. ඊළඟට allow equal කියන එකේ ටික් එක දාලා තියන්න. ඒක වාට කරන්න additional chance එකක් දෙනවා. ඉතින් අපි chart එක බලමු. ඔයාලා දන්නවා දැන් අපි chart එක බලන්නේ trading view platform එකේ. ඔයාලා resources වලට යන්න. ඉහිල්ලා ඉතින් trading view කියන එක select කරන්න. දැන් අපි අපේ ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක දාගෙන ඉවරයි. ඉතින් ඔයාලට තියෙන්නේ මේකේ මාකට් එක චේන්ජ් කරගන්න. අපි මේකේ ට්‍රේඩ් එක දාන්නේ වොල්ටි 100 ඉන්ඩෙක්ස් එකේ. එහෙනම් අපි මාකට් එක චේන්ජ් කරගන්න ඕන මෙන්න මෙතනින්. මෙන්න මේ R25 කියන එක ඩිලීට් කරන්න. ඩිලීට් කරලා මම ටයිප් කරන්න 100 කියලා. ඔයා මේකට අලුත් කෙනෙක් නම් ඔයාට මුලින්ම මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඔයා එන්න මෙන්න මෙතන සින්තටික් ඉන්ඩෙක්ස් කියන එකට ඊට පස්සේ මෙතන වාට පුළුවන් වොල්ටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගන්න. මම වොල්ටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙතනින් 24h කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙතනින් 1 minute කියන එක සිලෙක්ට් කරගන්න. මම මෙතනින් 1 minute සිලෙක්ට් කරගත්තා. දැන් ඔයාලට පේනවා 1 minute channel chart එක මෙතනින් load වෙනවා. ඉතින් අපේ 1 minute channel chart එක වොල්ටි 100 ඉන්ඩෙක්ස් එකේ. ඉතින් මම මේකෙදී ඉන්ඩිකේටර්ස් තුනක් පාවිච්චි කරනවා. ඉතින් මේ ඉන්ඩිකේටර්ස් තුනම පාවිච්චි කළා තමයි අපි මේකෙදී ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි බලමු ඉන්ඩිකේටර්ස් වලින් මොනවාද වෙන්නේ කියලා මේ ස්ට්‍රැටජි එකේ. හරි. මුලින්ම මම පාවිච්චි කරන ඉන්ඩිකේටර් එක තමයි parabolic SAR කියන්නේ. PA වා ටයිප් කරපුවාම parabolic SAR කියලා ඔයාට ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මේකේ මෙන්න මේ වගේ ඩොට් කිහිපයක් හැදිලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඩොට් කිහිපයක් හැදිලා තියෙනවා. ඉතින් බලන්න මම මේ ඩොට් ටික පොඩ්ඩක් ලොකු කරගන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන SAR කියන තැනින් මෙන්න මෙතන settings icon එක තියෙනවා අපේ. මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මේ ඩොට් වල size එක පොඩ්ඩක් වැඩි කරගන්න. ට දාගන්නවා අපිට හොඳට පේන්න ඕන නිසා මම මේක කලයක නිල් පාට නැතුව වෙන පාටක් දාගමු. වෙන පාටක් දාගන්න. මම මේක දම් පාටින් දාගත්තා අපිට හොඳට පේන්න ඕන නිසා. ඊළඟට මේක ඕකේ කරමු. අපි මුලින්ම බලමු parabolic SAR වලින් මොකක්ද ඉන්ඩිකේට් කරන්නේ කියලා. parabolic එකේ අපිට ඉන්ඩිකේට් කරන්නේ මාකට් එකේ අප් ට්‍රෙන්ඩ් එකයි ඩවුන් ට්‍රෙන්ඩ් එකයි. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. මෙතන ගත්තොත් මම vertical line එක ගන්නවා. මෙන්න මෙතන. ඔයාලට පේනවා. මෙන්න මෙතන parabolic එකක් හැදලා තියෙනවා. බලන්න මෙන්න මේ කැන්ඩල් වලට උඩින් parabolic හැදුනොත් මාකට් එක ගමන් කරන්නේ පහළට.
මේ වගේ උඩින් හැදෙනවා නම් මාකට් එකේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි ඉන්ඩිකේට් කරන්නේ. මෙන්න මේ උඩින් හැදෙනවා නම්. එතකොට අපි බලමු පහලින් හැදෙනවා නම් මෙන්න මෙතන ඉඳන් පැරාබොලික් පහලින් හැදිලා තියෙනවා. වාට පේනවා මේවා පහලින් හැදිලා තියෙනවා නම් මාකට් එක උඩට යන්නේ. මාකට් එක යන්නේ උඩට. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට තමයි ගමන් කරන්නේ. ඉතින් මෙන්න මේ ඉන්ඩිකේටර් එකෙන් වෙන්නේ ඔන්න ඔය දේ. මේක බලන්නේ ඔය විදිහට. මේවා පැරාබොලික් කැන්ඩල් වලට ඉහළින් හැදෙනවා නම් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යනවා. පැරාබොලික් කැන්ඩල් වලට පහළින් හැදෙනවා නම් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට යනවා. ඉතින් ඒක තමයි මේ ඉන්ඩිකේටර් එකෙන් අපි බලාගන්නේ. හරි. අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. මොකද මේකෙදි හම්බෙන මේකෙදි වාට ලැබෙන වැරදි සිග්නල් ෆිල්ටර් කරගන්න අපි මේකට තව ඉන්ඩිකේටර්ස් දෙකක් ඇඩ් කරගන්නවා. ආපහු ඔයා ඉන්නේ ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා මෙතන සර්ච් කරන්න EMA කියලා. EMA කියලා සර්ච් කරන්න. ඊට ඔයාට moving average exponential කියන ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. මේක ඔයා දෙපාරක් ක්ලික් කරන්න මෙන්න මේ වගේ. හරි. දැන් ඔයාට පේනවා මෙතන අපේ ඉන්ඩිකේටර් එක දෙපාරක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් අපි මේකේ settings ටික හදා ගන්න ඕන. මුලින්ම EMA 9 කියන උඩින්ම තියෙන එකවා ක්ලික් කරන්න. ක්ලික් කරලා මේකේ ඉන්පුට් වලට එන්න. ඉන්පුට් වලට අවිල්ලා length එක 40ක් කියලා දාගන්න. ඊළඟට ස්ටයිල් වලට එන්න. ස්ටයිල් වලට අවිල්ලා මේකේ size එකයි color එකයි චුට්ටක් වෙනස් කරගමු. මම color එක මේකේ දාගන්නවා කළු පාටින්. මේකේ size එක මම මෙන්න මේ ගානින් තියාගන්නවා. ඊට පස්සේ ඕකේ කරනවා. අපි ඊළඟ EMA එකේ settings ටිකත් වෙනස් කරගමු. EMA 9 කියලා ඊට පහලින් තියෙන එක settings icon එක ක්ලික් කරා input වලට එන්න. length එක ඔයා 20ක් විදියට දාගන්න. style වලට එන්න. මේකෙත් color එක change කරගමු අපි නිල් පාටට. size එක පොඩ්ඩක් වැඩි කරගමු. හරි. මොනවා size එක වැඩි කරගත්තා. ඊට පස්සේ ඕකේ කරා. ඔන්න අපි අපේ ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගෙන ඉවරයි. මෙතනින් ගන්න පුළුවන් ට්‍රේඩ් එකක් දැන් පොඩ්ඩක් පරක්කුයි මම ඒකට ගන්නවා හයර් ට්‍රේඩ් එකක්. බලමු. හරි. දැන් මම කියන්නම් මේකෙදි කොහොමද ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කියලා. ඊට කලින් අපි බලමු මේ EMA එකෙන් මොකද්ද කරන්න කියලා. ඔයාට පේනවා මෙන්න මෙතන මෙන්න මේ අපේ EMA එක. අපේ 20 EMA එක තමයි නිල් පාටින් තියෙන්නේ. නිල් පාට EMA එක නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා පහළින් ගමන් කරනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. මෙන්න මේ වගේ තැනකදී අපි කියනවා මාකට් එක දැන් තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක කියලා. පැහැදිලිද? මාකට් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා පහළින් ගමන් කරනවා නම් දැන් මේ වෙලාවේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. මාකට් එක දැන් තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. හරි. ඊළඟට අපි බලමු අප් ට්‍රෙන්ඩ් එකක්. මේ තියෙන අපේ ට්‍රේඩ් එක හරිම තැනදී නෙමෙයි එන්නේ. හැබැයි ට්‍රේඩ් එකට එන්ටර් කරන බලමු මොකද වෙන්නේ. ඊළඟට මාකට් එක මෙන්න මේ වගේ නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා ඉහළින් ගමන් කරනවා නම් අපි කියනවා මාකට් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක කියලා. දැන් මෙතන තියෙන මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක හේතුව තමයි මෙන්න මේ නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා ඉහළින් ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. එතකොට හොඳට මතක තියාගන්න අප් ට්‍රෙන්ඩ් එක තියෙනවා නම් මාකට් එක අපි ගන්නේ higher trade විතරයි. පැරාබොලික් එකෙන් කොච්චර සිග්නල් එක දුන්නත් දැන් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා අපි ගන්නෙ නෑ.
higher trade විතරයි අපි මෙතනදී ගන්න. ඒකට මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක තියෙනවා නම් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක තියෙනවා නම් මෙන්න මේ වගේ පැරාබොලික් වලින් කොච්චර සිග්නල් එක දුන්නත් අපි ගන්නෙ නෑ higher trade එක. අපි ගන්නෙ lower trade එකක් විතරයි මාකට් එක ඩවුන් වෙනවා කියලා පැරාබොලික් වලින් අපිට ඉන්ඩිකේට් කරාට පස්සේ. හරි. ඒකත් හොඳට මතක තියාගන්න. ඒකත් ගොඩාක් වැදගත් අපි ට්‍රේඩ් වලට එන්න වෙද්දී. හරි. අපි බලමු මේ තියෙන්නේ අපේ chart එක ඉන්ඩිකේටර් දාගත්ත. අපි බලමු මේකේ entry point එකක් ගන්න කොහොමද කියලා. හරි. මේකේ entry point එකක් ගන්න ඔයාලට කරන්න තියෙන හරිම ලේසි වැඩක්. මොකද්ද කරන්න තියෙන්නේ? ඔයාට පේනවා මෙන්න මේ වගේ නිල් පාට ලයින් එක කළු පාට ලයින් එකට වඩා ඉහළින් ගමන් කරනවා. ඒ කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. එහෙනම් ඔයා බලන් ඉන්න ඕන කැන්ඩල් වලට පහළින් මෙන්න මේ පැරාබොලික් හැදෙනකම්. කැන්ඩල් වලට පහළින් පැරාබොලික් හැදෙනකම් ඔයා බලාගෙන ඉන්නවා. හරිද? එතකොට කැන්ඩල් වලට පහළින් හැදෙනවා කියන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ. මෙතනත් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ. එහෙනම් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. ඉතින් බලන්න මෙතනින් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා නම් මෙන්න මේකේ හැදෙනවා පැරාබොලික් එකක් මෙතන. එහෙනම් ඔයා මෙතනින් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. 1 2 3 4 5යි. මෙන්න මේ කැන්ඩල් එකෙන් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. එහෙනම් ඔයා මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා නම් ඔයා මේ ට්‍රේඩ් එක අනිවාර්යයෙන්ම වින් කරලා. අපි බලමු ඩවුන් ට්‍රෙන්ඩ් එකක එකක්. මෙන්න මෙතන තියෙනවා. ඔයාලට පේනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට යන්නේ. එහෙනම් මෙන්න මෙතනින් හැදෙනවා ලොකු රෙඩ් කැන්ඩල් එකක්. ඔයා මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා නම් මේ බලන්න. ඔයා මේක හැදෙනවත් එක්කම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා නම් 1 2 3 4 5. හරි. ඔයා මේ ට්‍රේඩ් එකත් එහෙනම් වින් කරලා මෙතනින් තමයි ක්ලෝස් වෙන්නේ. ඒතර අපි ආපස්සට ගිහලා බලමු තව එකක්. දැන් මේ වගේ තැන්වල මාකට් එක අපිට හරියටම කියන්න බෑ මේ එක ළඟින් ගිහින් තියෙන්නේ. ඒතකොට අපිට පැරාබොලික් සමහරට හැදෙන්නේ මේව මැදදී. ඒතර මේ වගේ තැන්වලදී අපිට ගන්න බෑ ට්‍රේඩ් එක. හරි. මෙන්න මෙතන තියෙනවා. මෙන්න මේ ටික බලමු. ඔයාලට පේනවා මාකට් එක දැන් අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ මෙන්න මේ හරියට. හරිද? මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. අප් ට්‍රෙන්ඩ් එක තියෙනවා නම් වලට යටින් පැරාබොලික් හැදෙන්න ඕනේ. ඉතින් අපි බලමු කැන්ඩල් වලට යටින් පැරාබොලික් හැදුනට පස්සේ අපි ගත්ත ට්‍රේඩ් වින් කරලා තියනවාද කියලා. හරි. මෙතන ගත්තොත් ඔයාලට පේනවා 1 2 3 4 5යි. මේකත් වින් කරලා තියෙනවා අනිවාර්යයෙන්ම. මෙතනින් තමයි ක්ලෝස් වෙන්නේ. මෙතනින් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. එහෙනම් අපි මේ ට්‍රේඩ් එක වින් කරලා. ඊළඟට මෙතන ඔයාලට පේනවා මෙතනදිත් 1 2 3 4 5යි. මෙතනදිත් අපි මේ ට්‍රේඩ් එක වින් කරලා තියෙන්නේ. නම් මෙතන දෙකේදීම අපි වින් කරලා තියෙනවා. තවත් මේ වගේ ආපස්සට ගියොත් ඔයාට ගොඩක් බලා ගන්න පුළුවන්. මේක ගොඩක් සිම්පල් ස්ට්‍රැටජි එකක්. එන්ට්‍රි පොයින්ට් උත් ඔයාට ඉක්මනට හම්බ වෙනවා. ඒ නිසා මේකෙන් ඔයාට ඉක්මනට ට්‍රේඩ් ටිකක් දාගන්න පුළුවන්. ගොඩාක් වෙලා මාකට් එක දිහා බලාගෙන ඉන්නේ නැතිව. හරි. අපි ට්‍රේඩ් එකක් දැම්ම බලමු. මොකද වෙලා තියෙන්නේ කියලා. ඒ ට්‍රේඩ් එක අපි වින් කරලා තියෙනවා. මෙන්න මැදදී තමයි එන්ටර් උනේ. හැබැයි අපි මේ ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. අප් ට්‍රෙන්ඩ් එක තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරලා තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක කරන්නේ. මම හිතනවා මේක ඔයාලට ලේසි ඉක්මනින් ට්‍රේඩ් ටිකක් දාගන්න පුළුවන් ස්ට්‍රැටජි එකක් වෙයි කියලා. try කරලා බලන්න. try කරලා බලලා පහලින් කමෙන්ට් කරන්න මොකද උනේ කියලා. ඒ වගේමයි අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකට පෝස්ට් කරන්න. අපේ කට්ටියටත් බලන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම අපි හම්බෙමු. හැමෝටම
සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලගේ ට්‍රේඩින් හැම දෙයකටම good luck.